සුබ දවසක් වේවා දුවේ පුතේ ඔයගොල්ලෝ සේරුම දෙනාට. හොය ඔන්න අපි අදත් ආවා අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලෝගේ විද්‍යාපන්තියෙන් මම හිතනවා ඔබ දැනටමත් මගේ YouTube channel එක subscribe කරලා නැති කියලා. එහෙම subscribe කරපො නැති අලුතෙන් එකතු වෙන දුවේ පුතේ සිදීනම් පළවෙනි තියෙන subscribe button එක ඔබලා channel එක subscribe කරන්න. එතකොට ඔබට පුළුවන් විද්‍යා විෂය ප්‍රායෝගිකව මා ඔබට පවසන දේ සැනින් අහවා ගන්න. එතකොට ප්‍රායෝගිකව විද්‍යා විෂය අධ්‍යයනය කරලා ඉහළ සාමාර්ථයක් ලබා ගන්න. ඉතින් හැමෝටම සුබ පතන ගමන්ම අපි යමු අද වීඩියෝවට මොන පාඩම් පිළිබඳවද කතා කරන්න කියලා බලන්න. හොඳයි දුවේ පුතේ, අද අපි ආවා පරීක්ෂණය කරන්න. මොකද ඔයගොල්ලන්ට ශ්‍රේණියේදී වාතයේ අසතත ස්වභාවය පිළිබඳ පරීක්ෂණයක්. ඒ වාතයේ අසතත ස්වභාවයේදී ඔබට තියෙන්නේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් සමග පරීක්ෂා. අපි මුලින්ම නයිට්‍රජන් ඩයොක්සයිඩ් නිර්මාණය කරගෙන එමගින් අපි මේ පරීක්ෂණ කටයුතු සිදු කරමු. අපි ගාව තියෙනවා සාන්ද්‍ර නයිට්‍රික් අම්ලය, ළඟට තඹ සුරුණ්ඩු, ඔකට පේන ඇති තඹ සුරුණ්ඩු මිශ්‍ර කර ගැනීම සඳහා මම වොච් ක්ලාස් එක නැත්නම් ඕල්මෝස් කඩාව පාවිච්චි කරනවා. ඒ වගේම අපි වායු එකතු කර ගැනීම සඳහා භාවිත කරන්නේ කැකෑරුම් නල්ද එකක්. ඉතින් මුලින්ම ගමු. මුලින්ම අපි ඔයගොල්ලන්ට පෙන්වුවා වගේ තඹ සුරුණ්ඩු තියෙනවා. මුලින්ම වොච් ක්ලාස් එකකට ඔර්ලෝසු කදාවකට තඹ සුරුණ්ඩු කිහිපයක් මේ විදිහට දාගන්නවා. තඹ සුරුණ්ඩු කිහිපයක් මේ තියෙන්නේ තඹ සුරුණ්ඩු මම කලින් පෙන්වුවා වගේ. ඊළඟට ඒක තියලා කේතු ප්ලාස්කුවකට සාන්ද්‍ර නයිට්‍රික් ද්‍රාවණය, කේතු ප්ලාස්කුවට සාන්ද්‍ර නයිට්‍රික් ද්‍රාවණය ස්වල්පයක් එකතු කරගන්නවා. හොඳයි. ඊට පස්සේ මම ලබාගත් තඹ සුරුණ්ඩු එන්නේ කරනවා. ඒකට ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන්නේ බුරු පාට වායුව. ඔබට පේනවා අධික කටුක ගන්ධයක් සහිත නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව කැකෑරුම් නලය පුරා කැකෑරුම් නලය සම්පූර්ණයෙන්ම පිරීමට ආසන්නයි. ඔබට පේනවා
copper nitrate මේක ඇති ද්‍රාවණය අපිට පේනවා සම්පූර්ණ කැකෑරුම් නලය හොඳින් පිරලා තියෙනවා නයිට්‍රජන් ඩයොක්සයිඩ් වලින්. ඒතර මෙතනත් හිතා ගන්න පුළුවන් වාතය අසන්ත ස්වභාවය මොකද හේතුව මේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් ඇත්ත මේ දෙතම රත් වෙලා තියෙන උෂ්ණත්වය මේක වැඩි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන තාපදායක ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ. මේ ටිකේ සම්පූර්ණයෙන්ම nitrogen dioxide පිරලා තියෙනවා. හරි. ඉතින් මම මේ තවත් කැකෑරුම් නලයක් අරගෙන තියෙනවා. මම තවත් කැකෑරුම් නලයක් අරගෙන දෙනවා බලමු කොහොමද මොකද්ද වෙන්නේ කියලා මේ කැකෑරුම් නලය අනික කැකෑරුම් නලය සමග සම්බන්ධ කිරීමේදී. ඉතින් මේක හොඳයි කේතු ප්ලාස්කෝ බීමින් තියලා මෙන්න ඔබට පේනවා නල දෙක පුරාවටම නල යුගලය පුරාවටම නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව එතනින් තවමත් පිට වෙනවා. නල දෙක පුරාවටම නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව ගමන් කරනවා. ඒකට හේතුව එහෙනම් මොකක්ද? වාතයේ තියෙන අසන්තත ස්වභාවය. වාතයේ අසන්තත ස්වභාවය නිසා තමයි මේ විදිහට මේ අපි පිරෙව්වේ මේ නලයට විතරයි. නමුත් දැන් වෙනකොට මේ නලයේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් අඩංගු වෙලා තියෙනවා. නයිට්‍රජන් ඩයොක්සයිඩ් අඩංගු වීම තුළ අපිට කියන්න පුළුවන් කාරණය තමයි මෙතන මෙන්න මේ කැකෑරුම් නලයට පිරුණු නයිට්‍රජන් ඩයොක්සයිඩ් මෙන්න මේ අනිත් කැකෑරුම් නලයට ගමන් කිරීමට හේතුව වාතය හිස් අවකාශයකින් යුක්ත වීම නැත්නම් වාතයේ අසන්තත ස්වභාවය. ඉතින් අපි තවත් ප්‍රැක්ටිකල් එකකින් තවත් ප්‍රායෝගික පරීක්ෂණයකින් හමු වෙන තුරු ඔබ සැපට ආයුබෝවන්.